අයිබෝවන් නිවස් රාත්‍රී හත සතියන්ත ප්‍රධාන ප්‍රවෘති ප්‍රකාශය සමගින් මම දුතික ගයශ. මම අයෝනා වික්‍රමසිංහ මුලින්ම සිරස්තල. ජනපති ගින්නි අරෝහලේ හදිසි නිරීක්ෂණ චාරිකාවක. එජාපේ අම්බලන්ගොඩ රැස්වීමකදී පාක්ෂිකයන්ගෙන් විරෝධය. EPF ETF මතත් බදු පැනවීමෙන් වැඩ කරන ජනතාවට පීඩා සිවිල් සංවිධාන කියයි. සහල් ආනයනයට දී තිබූ බදු සහනය මේ 31 දක්වා දීර්ඝ කෙරේ. හයිලිකෝසික මහතා උන්නේ මීට මාස 5කට කලින් ලංකාව ආර්ථිකය හදන්නේ කොහොමද කියලා විනාඩි 50ක් පාර්ලිමේන්තු කතා. ගොවිය කියන වචනය විනාඩි 50ට එක සැරයක්වත් නැහැ. كينيا مولك روحالي پحاسوكام ويددينو کرانناي إلا دين حطرك سيطة كرافمك وو ادخوشنية جنادپتي مائتري پال سيرسين مهانتاكي مدهاتفي من اد اوسان كيرونا اي اد حدثيهم جنادپتي توما كينيا روحالي نيريكشن شارکاوكت اكو اوستاوي دي تريكونا مالي پيوستن يون پوري خاندورت صحباغيم صندحا يانا اتراتور جنادپتي وريا كينيا مولك روحالت پمينيا روحالي پحاسوكام ويددينو کرانناي إلا ويرودو تاوي نرتبو چنتاوة سمگ مهدي جنادپتي توما اد حسو مارو کرگتا إن أنا تروح روحالا نيريكشني كلا جناد بثيتوما إيه بحاسوكام بديديونو كريمة سهات كيفو باب أبا وارتا كرو سندهان كلا. غاتو دين أنو تولا دينغروكين بودكلين بناستون ديني كوتة جيفيتا هني ليتي منبا. ساو كيمات نشيب بسوي دين هاتراك تولا مادرو أن بوفن باريشة بواتوا غني كيا هاتسي هتة هاي ديني كوتة نادو بيرو باباي. ڈینگو وائرس ایپلی باندھو کتھرام دنوات کلد تاومات جنتاو ایپلی باندھو ویڈی عوضحانی اکرمو نوکریم جیویت عوضحانی مٹ لاکفی مٹ ہیتوئے تائی ساوکیانش پاوسنفا خلوتر واسكادو پردیشن اد تاوات ڈینگو مرانیاك وارتا آونا ڈینگو وائرس نلس جیویت احمیونے وسطون حوردی تارونے کتائی ان ویلندی مہیتوئے نحو پاندر مولک روحلت پاسو گیدا اتولات کرتی بونا ویلندی اتے ڈینگو روگے باو تحوروئی من پاسو اساد تاتوئن پاسو تارونے آ دیڈی ساتکار ایک کٹ اتولات کلت اوہو جیویت اکشیٹ پاتونا ساوکیا ماتیاں شے پیوسی وصرے میں دکھوا کھالے تل دیوائن پورا ڈینگو روگین ویسی ہائے دہس کٹا آسان سنکھیا وک وارتا ویاتی باوائی روگین گین سیٹ پنہ کٹا آسان پرمانیاک باسنا ہر پلاتین وارتا ونبا میاتر پسگی بدادا سیٹ ساوکیا ماتیاں شے مدروان بوویم پالنے سندھا ڈینگو مردن ساتھیا کریاتمک کلا ساوکیا ماتیاں شے پیوسی میں دکھوا پارکشاکل پارسٹر ان ستان ددہس نوسیانو ناوے کتی بھی مدرو کیٹائن ہموتی بینوا میں آتر انفلوینسا وائرس سید تھو درٹات ویابت ویمین پاوتینوا گاتو دین آنو اتلو پودگلین پانسی ویسی آٹا دین کٹ انفلوینسا اے وائرس سے ویلندی اتائی ساوکی اماتیانشے سندہان کلا وینات راٹوالین راٹتولٹ وائرس اتلویم ویلکیم سندہا ساوکی اماتیانشے میں ونویٹ ویشش ویڈ پیلویلا کریاتمکائی پیرسیٹمول ہے وینات اوشدیاک وائد اپدسولین تورو بہویت نوکران روگے ویابتویم پالنیٹ پودوستانوال گیوسیم ہیکیتاک اڈو کران میسی مادروان بوکرن کرلوپن گجبہ پردیشے پیہیٹی بومیاک پیلیباد میگیو ریپورٹ وارتھاو چاتور دیشانگی මේඔබ දකින්නේ කිරලපන ගජබා පෙදෙසේ පිහිටි භූමියකි. දින කිහිපයක සිට කොළඹ මහනගර සභාව විසින් කුණුකසල බැහැර කරන බවට ප්‍රදේශවාසීන් චෝදනා කරනවා. ප්‍රදේශවාසීන් පොලිසියට පැමිණිලි කර ඇති අතර නගර සභාවේ නිලධාරීන් හා ප්‍රදේශවාසීන් අතර උණුසුම් වචන හෝමාරුවක්ද ඇති වී ප්‍රදේශවාසීන් පවසන්නේ මෙලෙස කුණුකසල බැහැර කිරීම නිසා මැතිමදුරුවන් ගෝවීමේ දැඩි අවධානමක් පවතින බවයි. මම නිවුස් ෆස්ට් යූ රිපෝටර් වෙනුවෙන් චතුර දේශාන් කිරලපන ප්‍රදේශයේ සිට කොමසාරිස්තුමත් එක්ක සාකච්ඡා කළා හෙට හෙටව අනිද්දා විකල්ප තනක් මේ කුණු දැමීමට අපි කටයුතු කරන්නම් කියන එක මේ අවස්ථාවේම වගකීමින් ප්‍රකාශ කරන්න ඒ වගේම සිර සමාජ ජාලයට මම ස්තුතිවන්ත වෙන මෙවැනි ජනතා ප්‍රශ්න අපට යොමු කිරීම ගැන දැන් විමර්ශන කොළඹ ලේක් හවුස් වඩරවුම ඉදිරිපිට පිහිටි නාගරික සංවර්ධන අධිකාරියට අයත් මෙම ඉඩම එම අධිකාරිය විසින් එකුත් පෙබරවාරි මාස 16 වනදා එක්තරා සමාගමකට 50 වසරක කාලයක් සඳහා බදු දීමේදී අනුගමනය කෙරී ඇති පිළිවෙත සම්බන්ධයෙන් විමර්ශන කළ අනාවරණයට එම අධිකාරිය කරුණු පැහැදිලි කරනවා
ප්‍රශ්නගත සමාගම මෙම ඉඩම 50 වසරක් සඳහා මුලින්ම බදු ගන්නේ 2013 වසරේදී. එහිදී තක්සේරු මුදල වූ රුපියල් මිලියන 2785න් සමාගම අධිකාරියට ගෙවන්නේ රුපියල් මිලියන 557ක් පමණයි. එතෙන් සිට වසර 3කුත් මාස 7ක් යනතුරු ගිවිසුම් ප්‍රකාරව හිඟ මුදල් නොගෙවීම සැලකිල්ලටගෙන ඉඩම ආපසු අධිකාරියට පවරා ගන්නා ලෙසට විශේෂ අමාත්‍යවරයා 2016 වසරේ මැයි මාසයේදී නියෝග කළ බව අධිකාරියේ සභාපතිවරයා තහවුරු කරනවා. එසේ තිබේදී නැවතත් එම සමාගමටම ඉඩම බදු තීමට එක් හේතුවක් ලෙස සභාපතිවරයා පෙන්වා දෙන්නේ අධිකාරියේ මූල්‍ය අර්බුදයයි. ඊට අමතර හේතුවක්ද සභාපතිවරයා අනාවරණ කරනවා. ඔව් අපිට නිතරම කිය හිටිය වැරදිලවත් අපි ඉස්සෙල්ලා කිව්වා වගේ මේ ඉඩම නැවත පවරා ගත්තොත් ඔහු නීතිමය ක්‍රියාමාර්ගයක් ගන්නවා. ඉතින් ඒ නිසා ඒ වෙලාවේ අපි බලනවා ඔපොචුනිටි කොස්ට් කියන බැලුවොත් එම අපිට නාගරික සංගමධන කරාට අවම වශයෙන් අලාභයක් සිද්ධ වෙන ඒ වගේම සංවර්ධන කටයුතු වලටත් ඉස්සරහට යන්න පුළුවන්. ඒ වගේම රටේ සල්ලි රාස්ති නොවනත් ක්‍රමයකට තමයි අපි මේ ගිහින් තියෙන්නේ. සභාපතිවරයා පවසන ආවස්තික පිරිවැයට එහා ගිය බරපතල කාරණේ වරුවේ අදාළ සමාගම මේට වසර 3කුත් මාස 7කට පෙර අධිකාරියට ගෙවූ රුපියල් මිලියන 557ද ඊට පොලිය ලෙස තවත් රුපියල් මිලියන 330ක්ද අධිකාරිය විසින් නව බදු කිවිසුම යටතේ සමාගමට ගෙවීමයි. උදාහරණයක් ඇටිට ඔහු ඒ මුදල තියාගත්තා නම් ඔහුගේ බැංකුවේ ඔව් ඒ වෙනකොට ඔහුට මිලියන 330ක් පොලිය එනවා. පොලිය එහෙත් ප්‍රශ්නගත සමාගම 2013 වසරේ එළඹි ගිවිසුම අනුව මුළු මුදල වන රුපියල් මිලියන 2785 එකවර නොගෙවීම තුළ රජයට රුපියල් මිලියන 983කට අධික පොලි ආදායමක් අහිමිවීම විගණකාධිපතිවරයා විසින් විමසා තිබෙනවා. විගණකාධිපති කියන්නේ රජයට මුදල් ගෙවලා තිබුණා නම් මෙපමණ ආදායමක් ලැබිය යුතු තිබුණා කියලා. නමුත් මේ රුපි සිදු නොවිච්ච දෙයක් ගැන මේ කතා කරන්නේ. ඔව්. ඉතින් ඒක සිදු වුණා නම් අපි මේ ගැන කතා කරමු කියලා නේද? ඔව්. නමුත් මේ සිදු නොවිච්ච දෙකින් රුපියල් මිලියන 900ක් උපයා ගන්න තිබුණා කියලා තමයි කියන්නේ. ඉතින් නමුත් ඒක අද වෙනකොට සිද්ධ වුණේ නැහැ නේද? නව ගිවිසුමට අත්සන් තැබීමට පෙර ඒ සඳහා නාගරික සංවර්ධන අධිකාරියේ කළමනාකරණ මණ්ඩලය නිශ්චිත හා නිරවුල් අනුමැතියක් ලබා දුන් බවට පිළිගත හැකි ලියවිල්ලක් ඇත්තේ නැහැ. අදත් දිවයිනේ ප්‍රදේශ කිහිපයකින්ම රිය අනතුරු වාර්තා වුණා. නුවරලිය නානෝයේ ප්‍රදේශයේදී ලොරි රථයක් ප්‍රපාතයකට පෙරලීමෙන් පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත්ව තවත් 7 දෙනෙකුත් වරලපුවා. පොලිසිය සඳහන් කළේ යාපනයේ සිට භගවන්තලාව බලා ගමන් කරමින් තිබූ ලොරි රථයක් මෙලෙස අනතුරට ලක්ව ඇති බවයි. අනතුරින් තුවාල ලැබූ පුද්ගලයින් නුවරලිය රෝහලට ඇතුළත් කෙරුණා. මේ අතර අනුරාධපුර පාදිනේ ප්‍රධාන මාර්ගයේ සෙනරත්කම පුලංචිය වැව අසලදී ලොරි රථයක් වැවට පෙරලීමෙන් අනතුරක් සිදු වුණා. අද අලුයම 4ට පමණ මෙලෙස අනතුරට ලක්ුණේ කොළඹ සිට අනුරාධපුර බලා ගෑස් ප්‍රවාහනය කළ ලොරි රථයක්. අනතුරින් තුවාල ලැබූ පුද්ගලින් 3 දෙනෙකු තඹුත්තේකම මූලික රෝහලෙත් තවත් අයෙකු අනුරාධපුර ශික්ෂණ රෝහලෙත් ප්‍රතිකාර ලබනවා. රේතුරට නින්දයාම අනතුරට හේතු වී ඇති බව පොලිසිය ප්‍රකාශ කළා. මේ අතර අද අලුයම 5ට පමණ ගාල්ලකොළඹ ප්‍රධාන මාර්ගයේ බලපිටිය පාලම අසලදී නවතා තිබූ ලොරි රථයක පිටුපසින් පැමිණි කන්ටේනර් රථයක් ගැටීමෙන් අනතුරක් සිදු වුණා. සිද්ධියෙන් තුවාල ලැබූ රියදුරු හා රිය සහායකයා බලපිටිය මූලික රෝහලේ ප්‍රතිකාර ලබනවා. හිටපු නියෝජ්‍ය අමාත්‍යවරයෙකු වූ WG පද්මසිරි මහතා ගමන් කළ කැබ් රථයද අද පෙරවරුවේ අනතුරට ලක් වුණා. අප වාර්තාකරු සඳහන් කළේ බුලත් කොහුපිටිය වාගොල්ල ප්‍රදේශයේ අවමංගල්‍ය උත්සවයකට සහභාගී වී නැවත නිවෙස් බලා පැමිණෙමින් සිටියදී මෙම අනතුර සිදු ඇති බවයි. අනතුරින් තුවාල ලැබූ හිටපු නියෝජ්‍ය අමාත්‍ය WG පද්මසිරි මහතා සහ කැබ් රථයේ රියදුරු කරවනැල්ල මූලික රෝහලට ඇතුළත් කෙරුණා. අම්බලංගොඩදී පැවති එක්සත් ජාතික පක්ෂ ක්‍රියාකාරී හමුවක් අතරතුර උණුසුම් තත්ත්වයක් ඇති වුණා. මේ දින පෙළපාලිය හා පක්ෂයේ ඉදිරි කටයුතු පිළිබඳ සාකච්ඡා කිරීමේ අරමුණින් අම්බලංගොඩ එක්සත් ජාතික පක්ෂ සංවිධායක බෙනට් පණියන්දුව මහතාගේ කාර්යාලයේදී මෙම රැස්වීම පැවැත්ුණා. AP හැරිසන් සහ වජිර අබේවර්ධන අමාත්‍යවරුන්ගේ ප්‍රධානත්වයෙන් මෙහිදී පාක්ෂිකයින්ට ඇති ගැටලු සාකච්ඡා කිරීමට අවස්ථාවක් ඉල්ලා සිටියද එය නොලැබීම හේතුවෙන් උණුසුම් තත්ත්වයක් ඇති වුණා. පක්ෂයේ මැතිවරණ කොට්ටාස 4 සහභාගී වූ අයට ඒ ප්‍රශ්න අහන්න කාලයක් ඉඩක් අවස්ථාවක් ලබා දුන්නේ නැහැ.
ඒ වුණාම වජිරාභිවර්ධන ඇමතුමා පීහෙරදන් ඇමතුමා අපි සංවිධායකවරු හතර දෙනා වේදිකාවෙන් බැහැලා පල්ලෙහාට එනකොට මිනිස්සු අතර නැති වුණා උණුසුම් තත්ත්වයක්. මේ පක්ෂ ආදරය නිසානේ මෙච්චර මේ අපේ මේ මේ පසුගිය කාලේ අපේ පාක්ෂිකව බලාපොරොත්තු විදිහට ඉටු නොවිලා ඉටු නොවි පක්ෂික කියන හැම අවස්ථාවකදීම මේ දිනේටද වෙන මේ දේකටද හැම දෙයකටම සහභාගී වෙනවා. ඒ මිනිසුන්ට හිතේ වේදනාවට ඇතිවෙච්ච උණුසුම්කාරී තත්ත්වයක් ඒක. ඒක එසේ නොවෙන්න තිබ්බා විනාඩි 10ක් කන් දුන්නා නම් මේ පක්ෂයේ මිනිසුන්ගේ ප්‍රශ්න වලට පිළිතුරක් ලබා දුන්නා නම් හොඳයි කියන මතය තමයි මගේ පුද්ගලික මතය. මෙම්මට මේ දේශපාලනය කරන්නේ අපි. අපිට බෑ අපිට බෑ මේ විදිහට මේ දේශපාලනය කරන්නේ. ලොංගිය අදහස් කියලා යනවා. අද පක්ෂ නායකත්වය එක්ක පක්ෂයෙන් එන අය අපිට ප්‍රශ්න දෙනවා. මොකද සිරිකොත මිනිසුන්ගේ යන ප්‍රශ්න වලට උත්තර දෙන්නේ සිරිකොත. එතකොට පක්ෂ නායකවත් උත්තර දෙන්නේ නැහැ. අඩු ගානේ ඒගොල්ලෝ බලන්න ඕනේ. දැන් ඒගොල්ලෝ ගන්නවා ලක්ෂ ගණන් සුභසාධකවල. ඒ සුභසාධක මිනිසුන්ට ක්‍රියාත්මක කරන්නේ නැහැ. ඒ පක්ෂෙම අනිත් පක්ෂෙ ඉන්න ඇමතිවරයා ලක්ෂ 45 මේ ලක්ෂ 45ක් බෙදෙනවා. ආණ්ඩුවක් නැහැ නේ. අපිට ආණ්ඩුව පළු දෙකක් නේ. නෑ නෑ පළු දෙකක් උනත් මේක නේ. අනිත් පළුව වැඩ කරනවා නේ. අනිත් පළුව වැඩ කරනවා නේ. ඇයි ඇයි මේ පළුවට බැරි? දැන් බින්දර අච්චර හොරයි කියලා මුළු රටේම කියනකොට කොට ඉන්න අහගෙන කර හොරයි කියලා රටේම කියනකොට පාක්ෂියොන්න සලකපු ඉඳලා නේ එමිණියාගේ පස්සෙන් අදත් ඔය කලවගේ යන්නේ. පස්සෙන් යන්නේ පාක්ෂිකයොන්න සලකපු ඉන්නා එක්සත් ජාතික පක්ෂයේ පාක්ෂිකයොන්න සලකනවා නේ. අපේ දේවල් කතා කරන්නේ නැත්නම් අපිට වැඩක් නැහැ. අපි අම්බලන් උනා අනුපාඩුකම් කියන්න ඕනේ. ඒ අනුපාඩුකම් කියන්න අපිට අවස්ථාවක් දුන්නේ නැති එක අපි බලවත් විරෝධයයි ප්‍රකාශ කරනවා. ඒගොල්ලෝ මේ දිනේට යනවද? වත්මන් ආණ්ඩුව ජනතාව මත තවදුරටත් බදුබර පැටවීමේ උත්සාහයක නිරත වෙමින් නැතයි සිවිල් සංවිධාන චෝදනා කරනවා. රටේ මහ බැංකු බැඳුම් කර වංචාවේ බරපතලම ගිලටීනේට අහු වුණ අරමුදල තමයි අපේ රටේ සේවක අර්ථ සාධක අරමුදල. දැන් අද සිට ක්‍රියාත්මක කරන නියමිතයි සේවක අර්ථ සාධක අරමුදලට බදු ගහන්න දැන් ආණ්ඩුව ලෑස්ති වෙලා. ඒ නිසා මේ මංකොල්ලකාරී ආණ්ඩුව මේ රටේ සේවක අරමුදල් මේ රට ජනතාවගේ අරමුදල් කොල්ල කන්න ලෑස්ති වෙලා තියෙනවා. විවිධ අනපනත් පාවිච්චි කරලා ආණ්ඩුවේ බලතල පාවිච්චි කරලා රුපියල් ලක්ෂ 5ක් තියෙන සේවකයෙකුට 10%ක ප්‍රතිලාභයක් නම් අවුරුද්දට ලැබුණේ ඔහුට මේ ඒ අවුරුද්ද අවසානයේ රුපියල් 50,000ක් ඔහුගේ ගිණුමට එනවා ආයෝජන ආදායම හැටියට. හැබැයි දැන් වෙන්නේ ඔහුට ඒ වෙනුවට හම්බ වෙන්නේ රුපියල් 38,000ක මුදලක් කියන. ඒ නිසා මේක බරපතල කාරණයක්. 2017 මූල්‍ය වර්ෂය සඳහා වූ අයවැය ලේඛනයේ පරිශීලනය කිරීමේදී මේ බව වඩා තහවුරු වන බව සිවිල් සංවිධාන පවසනවා. අයවැය ලේඛනයේ බදුකරණ යටතේ වන පරිච්ඡේදයේ දැක්වෙන්නේ සේවක අර්ථ සාධක හා සේවක බාරකාර අරමුදල්, පුණ්‍යායතන, ලාභාංශ, භාණ්ඩාගාර බැඳුම් කර, භාණ්ඩාගාර බිල්පත් සහ අනෙකුත් සියලු අංශයන්හි ලාභ සහ ආදායම් මත අයකනු ලබන 10%ක බදු අනු ප්‍රමාණය 14%ක් දක්වා වැඩි කර ඇති බවයි. ආණ්ඩුව අපිට පේනවා සොරුන්ට කිරිපෝමින් ජනතාවට වසපවන්න සූදානම් වෙන බවක්. මේ වන විට ආණ්ඩුව ගෙන යන ආර්ථික වැඩපිළිවෙලේ අකුරටම කරන වැඩපිළිවෙල විදියට අපිට පේන්න තියෙන්නේ. අකුරටම ගෙන යන ප්‍රතිපත්ති විදියට අපිට දකින්න තියෙන්නේ හබාගොස් බදු අය කරන එක. ජනතාවගෙන් බදු අය කරන එක. මේ අර්ථ සාධක අරමුදල කියන්නේ රජය මහ ජනතාවට පිනට දෙන දෙයක් නෙවෙයි. මේක ජනතාවට අයිති. මේක ජනතාවගේ අරමුදලක්. ජනතාවගේ ඉතුරුමක්. මාකාරයකට රජයේ යම් යම් තීන්දු තීරණ පිළිබඳව විවේචනාත්මකව ඒවා විමර්ශනය කරමින් ඒවා අධ්‍යයනය කරමින් ඒවා ජනතාවට ඇති කරන බලපෑම පිළිබඳව ඒවායින් ජනතාවට සිදුවන අසාධාරණය පිළිබඳව හෙළිදරව් කරන එක. ඉතින් මින් ඉදිරියටත් අපි බලාපොරොත්තු වෙනවා මේ ආකාරයෙන් සිදුවෙන යම් යම් අසාධාරණයන් ජනතාවට සම්බන්ධයෙන් සිදුවෙන පීඩනයන් පිළිබඳව ප්‍රසිද්ධියේ මාධ්‍ය හමුවේ එළිදරව් කරමින් ඒවා විවෘතව සාකච්ඡා කරමින් එහි ඇති අභ්‍යන්තරයේ ඇති යම් යම් කාරණා පිළිබඳව හෙළිදරව් කරමින් ඒවා නිවැරදි කර ගැනීම සඳහා කටයුතු කරන එක. ඒක තමයි පුරවැසි ව්‍යාපාරවල කාර්යභාරය. සහල් ආනයනයත් සමග දේශීය සහල් වෙළඳපොළ බිඳවැටීමේ අවධානමකට මුහුණ පා ඇතැයි සහල් නිෂ්පාදකින් චෝදනා කරනවා. මේ අතර සහල් ආනයන සඳහා දී තිබූ බදු සහන මැයි මස 31 වෙනිදා දක්වා දීර්ඝ කිරීමට මුදල් අමාත්‍යාංශය පියවර ගත්තා.
පසුගිය දිනවල සහල් මිල සීග්‍රයෙන් ඉහළ යාමත් සමග පාලන මිලක් නියම කෙරුණා. වී මිල ඉහළ යාම නිසා දේශීය වෙළඳුන් පෙන්වා දුන්නේ පාලන මිලට සහල් අලෙවි කළ නොහැකි බවයි. මත්පු තත්වයේ හමුවේ පාලන මිලට සහල් මිල පවත්වාගෙන යාම සඳහා රජය සහල් ආනයනය කිරීමට පියවර ගත්තා. ඒට බදු සහනද ලබා දෙමින් එම බදු සහන ඊයේ අවසන් වීමට නියමිතව තිබූ අතර එළඹෙන උත්සවයේ සමය සැලකිල්ලට ගනිමින් මුදල අමාත්‍යාංශය තීරණය කළේ බදු සහන මැයි මාස 31 වනදා දක්වා දීර්ඝ කිරීමටයි. මේ යටතේ ආනයන සහල් කිලෝග්‍රෑමයකින් අය කෙරෙන්නේ රුපියල් 5ක විශේෂ වෙළඳ භාණ්ඩ බද්ද පමණයි. බදු සහනයට පෙර තීරු බදු ඇතුළු බදු කිහිපයක් හේතුවෙන් ආනයනික සහල් කිලෝග්‍රෑමයක් මත රුපියල් 50කට අධික බද්දක් පනවා තිබුණා. සහල් ආනයනයත් සමග දේශීය සහල් නිෂ්පාදකින් දැඩි අර්බුදයකට මුහුණ පා සිටිනවා. මතුවති තත්වයේ හමුවේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ පමණක් කුඩා හා මධ්‍ය පරිමාණ වීමුල් 150කට ආසන්න ප්‍රමාණයක් වැසි ගොස් ඇතැයි එක්සත් සහල් නිෂ්පාදකින්ගේ සංගමය පෙන්වා දෙනවා. අද පොළොන්නරුවේ නාඩු සහ වී කිලෝ එක මිල තියෙන්නේ රුපියල් 41ත් 42ත් අතර. හාල් කිලෝ එක පිරිවැය වෙනවා රුපියල් 88ක්. රුපියල් 88ක් පිරිවැය වෙන සහල් කිලෝ එක අපි කොහොමද රුපියල් 76ට දෙන්නේ? රුපියල් 12ක අලාභයක් සිද්ධ වෙනවා. රටින් හාල් ගෙනල්ලා මේ හාල් මේගොල්ලෝ කවලම් කරන්න පටන් ගත්තා ලංකාවේ හාල් වලට. වෙනත් අය හාල් ගෙනාවට පස්සේ රටින් ඒ හාලුත් මේගොල්ලෝ මිලදී ගත්තා. ආයෙත් රුපියල් 100 ගණන් වලට හාල් පාරිභෝගිකයට විකුණන තැනට අනිවාර්යයෙන්ම මේක ගේනවා. 2016 අවුරුද්දේ වී කිලෝ 9,14,17,000ක් රුපියල් 24 ගානේ සත්වාහාර ලේබල් එක යටතේ විකුණලා තියෙනවා. අපි වගකීමෙන් කියනවා මේ වී පෞගේ දවස්වල රුපියල් 50 ගණන් වලට වික්කා. ඒ මදිවට මත්තල තිබුණු වී ටික ඉතාමත් මඩු ගණන් වලට 20 ගණන් වලට දුන්නා මෙන්ඩිස් සමාගමට. මෙන්ඩිස් සමාගමේ අයිතිකාරවද ඇලූසියස්ලා. ඇලූසියස් කියන්නේ අර්ජුන මහේන්ද්‍රන්ගේ බෑණා. මේ පට්ටහොරුන් කන්න තියෙන මිනිස්සුන්ට තියෙන වී ටිකත් තුට්ටු දෙකට අරක්කු නිෂ්පාදනය කරන්න ආණ්ඩුව දෙනවනම් එවැනි ආණ්ඩුවකින් බලාපොරොත්තු වෙන්න පුළුවන්ද මේ රටේ පාරිභෝගිකයයි ගොවියයි ආරක්ෂා කරන වැඩපිළිවෙලක්? මුදල් අමාත්‍ය ලවී කරුණානායක මහතා අද මහනුවර සංචාරයක නිරත වුණා. පළමුව මුදල් අමාත්‍යවරයා ශ්‍රී දළදා සමිඳුන් වැඳපුදාගෙන ආශිර්වාද ලබා ගත්තා. මුදල් අමාත්‍යවරයා ඇතුළු පිරිස සියම් මහණිකායේ අස්ගිරි පාර්ශවයේ මහනායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරත්න හිමියන් බැහැදක සුහඳ පිළසඳරකද නිරත වුණා. පිරිස සියම් මහණිකායේ මල්වතු පාර්ශවයේ මහනායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගල මහනායමයන් බැහැදුටුවේ ඉන් අනතුරුවයි. අනතුරුව මාධ්‍යට අදහස් දැක්වූ අමාත්‍යවරයා සහල් මිල ගැන රටේ බොහෝ තැන්වල කතා කරනවා. ඒක තමයි මුදල්ලන්න සමා හැටියට සහල් බදු වැඩි කිරීමක් හෝ අඩු මිල සහල් ලබා දීමේ වැඩ පිළිවෙලක් නියගේ නිසා යම් අඩුවීමක් තිබෙන නිෂ්පාදනය. ඉතින් ඒක තුළ අද අප අවස්ථාව රටට ආනයනය කරන්න ඉඩ දීලා තිබෙනවා. නමුත් දේශීය නිෂ්පාදනය ආරක්ෂා කළා. මං හිතන විදිහට ඔබතුමාලා දැන් කඩමණ්ඩිට ගිහිල්ලා ගන්න බැලුවත් ඒ හාල් මිල එදාට තිබ්බට වැඩි හුඟක් අඩුවෙන් තිබෙන්නේ දැන්. වියස් වැන්නේ නිසි ලෙස කළමනාකරණය නොකිරීමේ බලපෑම මේ වන විට ජනතාවට අත්විඳීමට සිදුව ඇතැයි ජනතා විමුක්ති පෙරමුණ පාර්ලිමේන්තු මන්ත්‍රී බිමල් රත්නායක මහතා පවසනවා. ජූලයි මාසයේදී හැරිසන් නැමැතිවරයා කිව්වා ලංකාවේ වියස් වැන්න ගොඩක් වැඩි වෙලා තියෙනවා, පිටරට යවන්න පුළුවන්. මේ වැන්න ආවම ලංකාවේ වී ගබඩාවල වී තියාගන්න ඉඩ නැහැ. ඒ නිසා අපි මේ වී ටොක විකුණනවා පුළුවන් කෙනෙක් කැමති කෙනෙක් ගන්න. රුපියල් 30කට කෝටි 100 ගානක් වියදම් කරලා ගත්ත වී ගබඩායස් කරන්න ඕන කියලා තර්කයක් හදලා රුපියල් 24 දක්වා අඩු කරලා ඒක වික්කා සත්වාහාරවලට
දේශපාලන දූෂණය කියන එක තමුන්නාගේ ජීවිත ඩබල් අමාරු කරලා තියෙනවා. මෙහිදී වැඩිදුරටත් අදහස් දක්වූ මන්ත්‍රීවරයා හම්බන්තොට වරායපුරන් දාලා තියෙනවා, පුල්මුඩේ කණජවැල සංස්ථාපුරන් දාලා තියෙනවා, තිගුණාමලයේ තෙල් ටැංකිය තව අමතර ටිකක් බඳු දෙන්න තීන්දුව කළා තිබෙනවා, කොළඹ වරායේ නැගෙනහිර ජැටි අලුතෙන්ම හදපු ජැටි විකුණන් දාලා තියෙනවා, කටුනායක ශ්‍රී ලංකන් ගුවන් සමාගම විකුණන් දාලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි ජෝන්ද සිල්ලා සමරු රඟහලත් විකුණන් දාලා තියෙනවා. ෆයිල් එකේ මොසික මහත්තයා උදේ පාන්දර නැගිටලා කටහොදන්නත් කලින් මොකද කල්පනා කරන්නේ? අද මොකද්ද විකුණන්නේ? උන්නේ මීට මාස 5කට කලින් ලංකාවේ ආර්ථිකය හදන්නේ කොහොමද කියලා විනාඩි 50ක් පාර්ලිමේන්තු කතා කළා. ගොවිය කියන වචනය විනාඩි 50කට එක සැරයක්වත් නැහැ. දේශීය නිෂ්පාදක කියන වචනය විනාඩි 50කට එක වචනයක්වත් නැහැ. දීවලය කියන වචනය විනාඩි 50කට එක වචනයක්වත්. ඉතින් මරු බඩුවා එක්සත් ජනතා නිදහස් සඳහන පාර්ලිමේන්තු මන්ත්‍රී රොෂාන් වනසිංහ මහතා පොළොන්නරුවේ පැවති උත්සවයකදී පළ කළ අදහස් මේ. අපි දැක්කා වී කිලෝ එක රුපියල් 45ට අරගෙන රුපියල් 23ට වික්කේ. දැන් ඊයේ පෙරේදා උතුරු නැගෙනහිර කර්මාන්ත ශාලා දාන්න බදු සහන දීලා තියෙනවා. ඒ අර්ජුන මහේන්ද්‍රන් මහත්තයාගේ බෑණගේ. මොකද්ද කර්මාන්තේ? ස්කාගාරේ මතට දින කියලා ආවේ. හැබැයි මත්පැන් වැඩි වැඩියෙන් හදන්න ස්කාගාර හැදෙනවා. එදා 2001 කේ ආණ්ඩුව ඇවිල්ලා මොකද රනිල් වික්‍රමසිංහ මහත්තයා ළඟ රේ ඔක්කොම කළු සල්ලි කාර්යයන්ගේ බදු අයින් කරුවා. රජයට ආය වෙන්න තිබ්බ බදු සියල්ලම අයින් කළා දැන්. ඒ ස්කාගාර වලට තමයි අර මත්තල ගුවන්තොටු පොලේ ගබඩා කරපු වීථිකා දෙයන්නේ. අද මේ රටේ ජනතාවට කන්න සහල්ලේ සත්තුන්ට කන්න දීලා තිබිච්ච හාල් ටික මිනිස්සුන්ට කියනවා සත්තු කන ක්‍රෝටන් කොලයි කොස් කොලයි කන්නේ. ප්‍රාදේශීය සංවර්ධන මාතේ ෆීල්ඩ් මාෂල් සරත් ෆොන්සේකා මහතා අද කැලණියේ පැවති උත්සවයකට සහභාගී වුණා. විලාශ මේ නියෝජ්‍ය ලේකම් දූරයක් 2014 ඒක වෙන ප්‍රතිචාරය. ඔව් අකිල විරාජ් කියන්නේ දා දක්ෂ කාර්යක්ෂම තරුණ දේශපාලනඥයෙක්. එයා දැනටත් ඉන්නේ නියෝජ්‍ය ලේකම් තමයි. දැන් අපට ලැබෙන ආරංචිය අනුව එයා මහ ලේකම් දූරයට පත් වෙයි කියන මතයක් ගොඩනැගිලා තියෙන්නේ. දැනට ඉන්න මහ ලේකම් ඒ යුතුකම ඉෂ්ට කරන ආකාරයටම සාර්ථකව මෙයාටත් පුළුවන් ඒ වැඩේ කරන්න. මා අලුතෙන් එක්සත් ජාතික පක්ෂයට ඇවිල්ලා ජේෂ්ඨ ඉන්දැත්ති ඔබතුමාට නියෝජනායක පදවියක් ලැබෙන ආරංචියක් තියෙනවා. ඔය එහෙම කතාවක් තියෙනවා. මම එක්සත් ජාතික පක්ෂයට අලුත් වුණාට රාජපක්ෂ බිම දනගස්සන මෙහෙවරේදී මම ඉදිරියෙම හිටියා. අවුරුදු 5කටත් වැඩි කාලයක්. ඉතින් එතනදී මම හිතන්නේ එක්සත් ජාතික පක්ෂයටත් අපි හයියක් වෙන්නේ නැති අපි එළිය හිටියත් මම දේශපාලනයට ගෙනාවෙත් එක්සත් ජාතික පක්ෂයෙන්. ඉතින් ඒක නිසා මම හිතනවා එක්සත් ජාතික පක්ෂයට හිතෙන්නේ නැති එවැනි තනතුරක් මට දුන්නට කමක් නැහැ කියලා. ඉතින් ඒගොල්ලෝගේ කෘත්‍යාධිකාරී මණ්ඩලය අනුමත කරොත් ඒක සිද්ධ වේවි. එක්සත් ජාතික පක්ෂයේ තනතුරු වෙනස් වීම සම්බන්ධයෙන් හිටපු රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය රජීව විජේසිංහ මහතා අදහස් පළ කළා. බලාපොරොත්තු වෙන්නේ තමන්ට යහත් වෙන මිනිස්සු විතරයි ඉදිරියට ගේන්නේ. කවුරුත් විවේචන කරන ප්‍රශ්න අහන මිනිස්සුන් කොන්ති තියෙන මිනිස්සු කවුරුත් ඕනේ නැහැ. ඉතින් කිසිම එච්චර මොලයක් නැති, එච්චර ඵලපුරුද්දක් නැති, එච්චර කටයුතු කරන්න බැරි කෙනෙක් අර ආත්කල විරාජ් කේස් කතාව මතකයිනේ. ඉතින් මේ වගේ කෙනෙක් තියෙන එක රණේක ඉතාමත් කැමැත්තකයට තියෙනවා මේ වගේ පක්ෂය තමන් යටත තියාගන්න. ඒ වකිල් විරාජයට ඉස්සර මේ ඉතාමත් සුදුසුයි. ඒක පැත්තෙමුත් ඇස්තන හැටියට සරත් ෆොන්සේක යටත් වෙලා තියෙන මිනිහෙක් හැටියට එයා සලකනවා මම ඉතල හැටියට. මිනිස්සු දැන් යාව විවේචන කරන්න පටන් ගෙන තියෙනවානේ මිනිස්සු. ආර්ථිකය තරහ කතා කරලා තියෙනවා. නිවස හා ඉදිකිරීම මාතේ සජිත් ප්‍රේමදාස මහතා අද ත්‍රිකුණාමලයේ පැවති උත්සවයකට සහභාගී වුණා. ජිනීවා රටෙන් අපේ රටට නියෝගෙන්නට අවශ්‍ය නැහැ මේ රටේ මානව අයිතිවාසිකම් ආරක්ෂා කිරීම පිළිබඳව. ඒක අපේ රටේ වගකීම, ඒක අපේ රටේ යුතුකම. ඒ යුතුකම අපේ රජයේ ඉෂ්ට සිද්ධ කරමින් යනවා. ජිනීවා වලින් අපේ රටට උපදෙස් අවශ්‍ය නැහැ. අපේ රට ක්‍රියාත්මක විය යුත්තේ කොහොමද, අපේ රටේ අභ්‍යන්තරය නිර්මාණය විය යුත්තේ කොහොමද, ඒව ගැන පිටරටියන්ගෙන් අපිට උපදෙස් අවශ්‍ය නැහැ.
යොවුන් පුර සංකල්පයට සමගාමීව ත්‍රිකුණාමලයේ කප්පල් තුරේ ඉදිවන 368 වැනි එකමුතු පුර උදාගම්මානයේට අද මුල්ගල් තිබුණා. විපක්ෂ නායක ආර සම්බන්දන් මහතාද මේ අවස්ථාවට එක්ව සිටියා. පොලිස් නිලධාරීන් දෙදෙනෙකු මහමගදී පුත්කලයකට පහර දෙන දර්ශන පෙළක් අප වෙත ලැබී තිබෙනවා. මේ පහර දීම සිදුව තිබෙන්නේ දොඩංගොඩ මන් සම්පීතේ. මෙම සිදුවීම සම්බන්ධයෙන් දොඩංගොඩ පොලිසියේ රතවාහන අංශයේ ස්ථානාධිපතිවරයාගෙන් අප විමසීමක් කළ අවස්ථාවේ ඔහු පැවසුවේ අන නොතකා ධාවනය කළ බව පැවසෙන යතුරුපැදියක් දොඩංගොඩ පොලිසියේ රතවාහන අංශයේ නිලධාරීන් පිරිසක් විසින් ලුහු බැඳ තිබූ බවයි. දොඩංගොඩ මන්සන්දියේදී යතුරුපැදිකරු අනතුරට ලක්ව ඇති බවද රතවාහන අංශයේ ස්ථානාධිපතිවරයා පැවසුවා. ඔහු සඳහන් කළේ යතුරුපැදි බංග්ලාදේශය සමග පැවති තීරණාත්මක තුන්වැනි එක්දින ක්‍රිකට් තරගය ශ්‍රී ලංකාව අද ලකුණු 70කින් ජයගත්තා. ඒ අනුව තරග තුනකින් සමන්විත වූ එක්දින තරගාවලියේ නියමවට පත් වූයේ ජය පරාජයෙන් තොරවයි. ඒ පිළිබඳ තොරතුරු රාත්‍රී 10ට බලාපොරොත්තු වන්න. ඒ සමගින් රාත්‍රී 7 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය නියමවට පත් වෙනවා. අයිබෝන්